ඔයාගේ SIM එක අවුරුදු ගාණක් පරණයිද? එහෙම නැත්නම් ඔයා ළඟදීද ගත්ත? කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ SIM එක කොච්චර පරණ වුණත් ඔයාට තාම කිසිම ප්‍රොමෝෂන් එකක් ලැබිලා නැද්ද? ඒ කියන්නේ free call, free SMS, free data, එහෙම නැත්නම් dialog mega වාසනාව වගේ දීමනා එහෙම මොකුත් තාම ලැබිලා නැද්ද? ඔන්න මේ ප්‍රශ්න ටිකට සරල උත්තරයක් අද වීඩියෝ එකෙන් අරගෙන ආවා. ඔයාලට ඔන්න අද ඉඳන් පුළුවන් free data, free call, free SMS හැමදේම ඔයාලා දාන හැම රීලෝඩ් එකකටම ලබා ගන්න. එහෙම නැත්නම් ඔයාලට ලැබෙන්න තියෙන හැම ප්‍රොමෝෂන් එකක්ම ඉතා ඉක්මනින් ඔයාගේ ෆෝන් එකට ලබා ගන්න. එහෙම නැත්නම් පැය 48ක් ඇතුළත ඔයාලට අද වෙනකන් හම්බෙන්න තියෙන හැම ප්‍රොමෝෂන් එකක්ම ඩයලොග් ආයතනයේ. ඔයාලට පහසුවෙන්ම ඔයාගේ ෆෝන් එකට ලබා ගන්න පුළුවන්. අද ඒ ගැන තමයි ඔයාලට වීඩියෝ එකකින් අරන් එන්නේ කොහොමද මේ දේවල් කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම රතු පාට subscribe button එක බලලා bell icon එක touch එකේ තියාගන්න. මම දාන වීඩියෝ හැම එකක්ම ඔයගොල්ලෝ ගානම ගෙන්න ගන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු. කොහොමද dialog පාවිච්චි කරන ඔයාලට ලැබෙන තියෙන හැම ප්‍රොමෝෂන් එකක්ම පැය 48ක් ඇතුළත ඔයාගේ දුරකථනයට ලබා ගන්න කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන ඔයගොල්ලෝ ෆෝන් එකේ messenger app එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන නම්බර් එක type කරන තැන ඔයගොල්ලෝ type කරගන්න ඕනේ 678 කියලා. 678 කියලා type කරලා ඔයගොල්ලෝ message type කරන තැන type කරගන්න. promo කියලා type කරලා හිස් තැනක් තියලා on කියලා type කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ dialog sim එකෙන් මේ message එක send කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ශනික තප්පර 10ක් විතර එනකොට මේ වගේ තවත් message එකක් එනවා බලා ගන්න පුළුවන්. මේක සඳහන් කරලා තියෙන ඔයගොල්ලන්ට ලැබෙන තියෙන හැම ප්‍රොමෝෂන් එකක්ම දැන් ඉඳන් ඉදිරියේදී පැය 48ක් ඇතුළත ඕගොල්ලන්ට ලැබෙනවා කියලා. ඔන්න ඕගොල්ලන්ට දැන් බලාගෙන හිටියා වගේම ලැබෙන තියෙන හැම ප්‍රොමෝෂන් එකක්ම ඉතා ඉක්මනින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදී SIM එක ගොඩක් පරණ වෙන්න ඒ කියන්නේ SIM එක පාවිච්චි කරලා පරණ වෙලා තියෙන කට්ටියට මේ වීඩියෝ එක ගොඩක් විශේෂයි. මොකද ඒගොල්ලෝ ප්‍රොමෝෂන් ඔන් කරොත් ඒගොල්ලන්ට ගොඩක් වාසි ලබා ගන්න පුළුවන්. මගේ dialog SIM එකක් තිබ්බා අවුරුදු 3ක් 4ක් විතර පරණ එකක්. මට ඒකේ ප්‍රොමෝෂන් ඔන් කරාට පස්සේ රුපියල් 100ක් දාපුවාම විනාඩි 250ක් free D2D call ලැබුණා. එතකොට MB 500ක් free data ඔය වගේ ගොඩක් දේවල් ලැබුණා මාස 3ක් පුරාවට. මට දැනටත් ගොඩක් message එනවා. ඒ කියන්නේ ඔයා රුපියල් 199ක data package එකක් සක්‍රිය කරොත් අමතරව GB 20ක් ඔයාට හම්බ වෙනවා. මෙන්න මගේ ගොඩක් වාසිය ඔයගලන්ට ලබා ගන්න පුළුවන් මේ ප්‍රොමෝෂන් ඔන් කිරීම හරහා. ඉතින් අද වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ YouTube channel එක subscribe කරලා bell icon එක touch එකේ තියාගන්න. ඒ වගේම ඔයගලන්ගේ යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.